වහන්සේ වැඩ ඉන්න කොටසට ඉහළින් මල් පැල සිටුවීම. කොහෙද යන්නේ? මල්ලින් දැන්. නැන්දම් මට තෑගි අරන් යනවා වගේ. පොඩි හර මෙතනින් වඩිමු. පාට රෝස ටිකක් තාම නෑ ලස්සනයි. කහ ටික මල් ලොකුයි. ඔන්න අද අපි මීට දවස් දෙකකට කලින් පටන් ගත්ත අපේ බොසේ අද දවසේ රෝස පැල සම්පූර්ණයෙන් සිටුවා අවසන් කරන්නට ලෑස්ති වෙන්නේ. මෙතන තනපිඩලි වෙනම වදිනවා, රෝස පැල ටික වෙනම යනවා. ඒ වගේම කූඬලු පාත්ති දෙකක් ලස්සනට හැදෙනවා. ඊට පස්සේ අන්දර වැටවල් ටික චූටි වැටවල් ටිකක් ලස්සනට වෙනම ඩිසයින් වෙනවා. ඉතින් අද කතරගම හාමුදුරුවෝ පිරිවෙනේ නම සද්දාසෝම පිරිවෙනෙන් දළදා වන්දනා කරන්නට නුවරට වැඩිය අපේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේලා සහ චූටි හාමුදුරුවන් වහන්සේලා සම්බන්ධ කරගෙන උන්වහන්සේලාගේ දෑතින් අපේ තරුණ මල්ලිලා ටික සූදානම් කරලා තියෙන මේ වලවල් වල පැල ටික ඉන්දවීම කරන්න ලැහැස්ති වෙන්නේ. පැලෙන් එහාට යමු. පැලෙට සයිඩ් එකකින් යමු. ඔන්න අද අපි බෝධීන් වහන්සේට ඉහළ කොටසේ රෝස පැල හිටවන්න ලැහැස්ති වෙන්නේ. බෝධීන් වහන්සේ වැඩ ඉන්න කොටසට ඉහළින් මල් පැල සිටුවීම අපේ පොඩි හාමුදුරුවන් වහන්සේලාගේ සහභාගීත්වයෙන් දැන් ලස්සනට අද සිද්ධ කරගෙන යනවා. මේ කටයුත්ත චූටි හාමුදුරුවන්ගේ පැල ඉවරද හිටවලා? නෑ නේ. මේ දවස්වල වැඩියම මහන්සි වෙන කෙනා කවුද අජිත් අයියා? චතුරංග. ඈ? චතුරංග. ඇත්තද මේ කියන්නේ? ඔව්. ඈ? මහන්සි වෙලා වැඩ කරනවා. දැන් මහන්සි වෙලා වැඩ කරනවා නේ වෙනදට වඩා. මනුස්සයම කියනවා ඒක ඈ. වැඩ කරනවද අජිත් අයියා? ඇත්තද කියන්නේ? වැඩ කරනවා. උපදෙස් එහෙම දුන්නාද? ඔව්. මොනවද කරේ දැන් අද වත් එක? අනිත් එක බඩු ලයින් එක ගැහුවා. මොනවද කරේ මනුස්සයා දැන් කරේ? බඩු ටික සප් ළඟට ගෙනත් දුන්නා. බට ටික කරේ තියන් ආව එච්චරයි දවසම. ඔව්. අර බට 10? මට ටැප් එකක් දාන්න අමතක වෙලත් ඒක කිව්වා. ඒකත් මතක් කරලා දුන්නා. ඒක මතක් කරලා දුන්නා. කියන්නේ ලොකු සහයෝගයක් දීලා තියෙනවද නේ? ඔව්. දැන් කොන්ක්‍රීට් ටිකවත් ඇද ගන්න. මේ එතකොට ඔයාලා දෙන්න මොකද දැන් වතුර ලයින් ඔක්කොම ඇදලා ඉවරද? අපේ දැනට සුද්ධ කරලා පාත්ති දාලා ඔක්කොම හදපු කොටස් වලට. ඔව්. හෙට ඉඳලා තන පිටලි ගැහුවා ගිනි. දැන් ගේනවා ඈ. තන පිටලි වර්ග අඩි දැන් 10 12000ක් විතර ගේනවා. ඔව්. මේ අපේ අනිත් එක්කෙනා වට්ටි අම්මා. කොහෙද යන්නේ? මල්ලින් දැන්. නැන්දම් මට තෑගි අරන් යනවා වගේ. මේ වැඩේ ඉවර කරපු ගමන් දැන් අපේ ගාඩන් එක හදලා ඉවර වෙච්ච ගමන් ඊළඟට තියෙන වැදගත්ම වැඩේ මොකද්ද? මගේ වෙඩින් එක. ලෑස්තිද? ඔව් හඳු. ඈ? අනුර ගේනවා ෆ්ලවර් බොයිද කවුද අනුර යනවද කොට්ටල්ල? ඔව් යන්න ඕන. රෙඩිද? ඔව්. ඔයා සඳකිරි සෑය දැන් මල් වත්ත හදන එකට උපරිම මහන්සි වෙනවනේ. ඔව්. මේකෙන් පස්සේ මීට නොදෙනුව බර දාන්නේ මොකටද? මේ ආයුෂ්ගේ වෙඩින් එක. වෙඩින් එකට සූදානම්. ඔව්. අනිවාර්යයෙන්. ඔයා මල්ලි මොකද කරන්නේ? ගාඩන් එකේ වැඩ ඉවර කරලා ඔයා ඊළඟට මොකටද යන්නේ? ආයුෂ්ගේ වෙඩින් එකේ ඩෙකොරේෂන් ටික දෙනවද? මොනවද ලයිට් අලන්නද? ඔව්. ආ. ලැබිලා තියෙන දැන් පළාතෙම නේ. පාට හොයන්න වෙන ටෙක්නික් එක නේද දන්නේ. මොකද ශාන් ඇහුවේ? මේ වගේ හාමුදුරුවෝ. ඔව්. මල රෝස පාටද සුදු පාටද කියලා හොයන්න බැරි නිකන් පාට නෑ ඕක කොහොම හරි හොයාගත්ත කිනේ දැන්. ඔව්, මේ වගේ මේක ඕකට අලු පාට කියලා හරි කිව්වගේ මල පේන හින්දා. අපි දැන් ලොකු අර්බුදයක ඉන්නේ. රෝස මල් තියෙන කාලේ තමයි පැලාවේ අපි වර්ගීකරණය කරගත්ත ඒවා ප්‍රශ්නයක් නෑ. වර්ගීකරණය කරගන්න බැරි වුණ. ඒ කියන්නේ මල් පාට අනුව සහ ඒ ගස්වල හැඩ අනුව මල් වෙනස් කරගන්න ඕන පැල ටික අපිට ඒක කරගන්න බැරි වෙච්ච මල් තියෙනවා. අනුර මොකද්ද ඒ සිද්ධ වුණේ? ශාන් රෝස මල් තලන්නේ මොකෙන්ද? කියන්න බෑනේ. ශාන් මලත් පොඩි කරගෙන ගියේ දැන්. දැන් හදනවා එතන. ඉතින් මේ අපිට තියෙන ප්‍රශ්නේ කවුරු හරි මේ තාක්ෂණය දන්නවා නම් අපිට කියන්න මේ මල් පිපිලා නැති රෝස ගස්වල, ඒ රෝස ගහේ පිපෙන්නේ මොන වගේ මලක්ද මොන පාට මලක්ද කියලා හොයාගන්න තාක්ෂණය කවුරු හරි මල් සම්බන්ධව නේ? ආයුෂ්. එහෙනම් ලයිට් එක දැනුමක් තියෙන අය ඉන්නවා නම් මං හිතන්නේ එහෙම හැකියාව තියලා එහෙම මොකක් හරි ක්‍රමයක් තියෙනවා නම් චුට්ටක් අපිට කියන්න. අපි මල් පැල සිටුවීමේ කටයුත්ත දැන් ලස්සනට කරගෙන යනවා. ඉතින් මේ වෙලාවෙත් මතක් කරන්නේ අපිට ඕන කරන මල් වර්ග කීපයයි ජැකරැන්ඩා, රත් මැයි මල්, ඊට පස්සේ රොබරෝසියා, ඊට පස්සේ මල් පිපෙන කටු නැති බෝගන් විලා තියෙනවා. ගහ පුරා ලස්සන මල් පිපෙන හොඳ ලොකු මල්, චූටි මල් නෙවෙයි ලොකු මල් පිපෙන ලොකුවට පඳුර ගහන, රෝස සහ රතු පාට වර්ණයෙන් යුත්, බෝගන් විලා ඕන ප්‍රමාණයක්. ඊට පස්සේ රතු සුදු නෙවෙයි රතු. රෝස කහ කියන වර්ණ වලින් රෝස පැළ, රෝස මල් පැළ පුළුවන් උපරිම ප්‍රමාණයක් අරගෙන එන්න කියලා ආරාධනා කරනවා. මං සාමාන්‍ය හෙලිකොප්ටර් සද්ද ඇහෙනවට ආසයි. ඒත් අනුර ගෙස් කරන්න මේ කවුද IS මේ දවස්වල වඩාත්ම සතුටට පත් වෙන ශබ්දය මොකද්ද? ඈ අනුර? කියන්න බැරිද? කිව්වොත් රෝස පැළ 10ක් විතර දෙනවා ගෙනියන්න. ශාන් පුළුවන්ද කියන්න? බෑ. අයේෂ් ගොරවන සද්දේ. ඇයි හවසට අයස් නේ වතුර දාන්න බාරගෙන තියෙන්නේ. එතකොට මල් වලට වතුර දැමීම තියෙන්නේ අයස්ට. දැන් තියෙනවා බර කොටස් ගොඩක් මේ වතුර දාන්න. ඉතින් මේ පෑවිල්ලත් එක්ක වතුර දාන්න ඕන. ඉතින් ගොරවනවා කියන්නේ වහිනවා, අහස කළු කරගෙන එන ස්වභාවයයි ගොරවන එකටයි තමයි අයස් වැඩියම මේ දවස්වල සතුටු වෙන්නේ. මොකද වැස්ස ආවම වතුර දාන්න ඕනේ නෑ නේ අයස්. ඉතින් පුළුවන් අය සඳකිරි සෑ වඳින්න එනකොට මල් පැළ අරගෙන එන්න. හැබැයි අරගෙන එන්න කලින් මට WhatsApp message එකක් දාන්න ගේන මල් වර්ග මොනවද කියලා. එකම වර්ණයකින් එකම වර්ගයකින් මල් පැළ ගේන අය ගේන්න. ඒ වගේම දැන් ඔන්න ශ්‍රම දාන පටන් ගත්තා. මේ වගේ වලවල් හාරන්න, මල් පැළ හිටවන්න, තන පිඩලි එලන්න මේ ආදී කටයුතු වලට අපේ ශ්‍රම දාන කණ්ඩායම් කැමති අයට මේ ස්ථානයට ඇවිල්ලා අපේ පිරිසත් එක්ක අපිත් එක්ක එකතු වෙලා මල් පැළ සිටුවීමේ කටයුත්තට මෙන්න සඳකිරි සෑය, සඳකිරි සෑයට මල් පැළ සිටුවීමේ කටයුත්තට පුළුවන් අය ශ්‍රමයෙන් එකතු වෙන්න එන්න කියලත් ආරාධනා කරනවා..